ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාට ලක්ෂ 57කට මිලදී ගන්න පුළුවන් Suzuki Wagon R Stingray car රථයක් වගේම Nissan Sunny car රථයක් පිළිබඳ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා. පළවන වාහනය Suzuki Wagon R Stingray ඉතා හොඳ තත්ත්වයේ පවතින CAR කාණ්ඩයට අයත් මෙම කාර් රථය නිෂ්පාදිත වර්ෂය 2014 වගේම මෙය ලියාපදිංචි කරලා තියෙන්නේ 2015 වර්ෂයේ. ඒ වගේම කිලෝමීටර් 84,000කට ආසන්න දුරක් ධාවනය කරලා තියෙන ඉතා හොඳ තත්ත්වයේ පවතින දෙවන හිමිකරු විසින් මෙම කාර් රථය පාවිච්චි කරනවා වගේම ඉතා හොඳින් නඩත්තු කරන යන කාර් රථයක් සියලු සර්විස් රෙකෝඩ් හිමිකරු සතුව පවතිනවා වගේම මෙය නිවසේ පාවිච්චි කරන කාර් රථයක් බවත් ඉතා ඉක්මනින් විකුණා ගැනීමට අවශ්‍ය ඇති බවත් හිමිකරු සඳහන් කළා. මෙම කාර් රථය පැඩල් ෂිෆ්ටිං, ක්‍රූස් control, 6 air bags, parking sensor, audio player, reverse camera, power window, center lock වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම කාර් රථය ඇලොයි වීල් වලින්ද සමන්විත කාර් රථයක්. මෙහි දිරුම් සහ අනතුරු කිසිවක් නැහැ. මෙය මිලදී ගන්න කෙනෙකුට හදන්න කිසිදු අඩුපාඩුවක් නොමැති බවත් හිමිකරු සඳහන් කළා. මෙහි ඔරිජිනල් පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි වගේම ඒසිත් ඉතාමත් හොඳ තත්ත්වයේ පවතින කාර් රථයක්. මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල්ව අප්ඩේට් පවතිනවා. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ 57ක්. ලක්ෂ 57ක් සම්පූර්ණ වටිනාකම. වාහනේ පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන් වගේම මෙම කාර් රථය තියෙන්නේ රනාල, කොළඹ රනාල තමයි මෙම කාර් රථය තියෙන්නේ. වැඩි විස්තර සඳහා හිමිකරුට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 077 64 98 440, 077 64 98 440. මීළඟ කාර් රථය Nissan Sunny GY කාණ්ඩයට අයත් මෙම ඔටෝ ගියර් කාර් රථය මේ නිෂ්පාදනය කරලා තියෙන්නේ 2000 වර්ෂයේ වගේම මෙහි ලියාපදිංචි වර්ෂය 2003 වර්ෂය. මෙම කාර් රථය ඉතා හොඳින් නඩත්තු කරන කාර් රථයක් වගේම නිවසේ පාවිච්චි කරන කාර් රථයක්. මෙම කාර් රථයේ 1500 cc VFY 11 auto gear engine එකකින් සමන්විතයි වගේම power shutter, power mirror, center lock, remote key system, headrest seat front, ABS, airbags, audio player වැනි සියලු පහසුකම් වලින් සමන්විත මෙම full option car රථය. මෙහි AC හොඳින් වැඩ කරනවා වගේම සීට් සහ ටයර් බැටරිත් ඉතා හොඳ තත්ත්වයේ පවතිනවා. මෙහි පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් ඉතාමත් හොඳයි. දිරුම් කිසිවක් නැහැ. මෙහි ඔයිල් අඩුවීම්, ඔයිල් ලීක් වීම සහ ගියර් බොක්ස් එක ගැටලු කිසිවක් නොමැති කාර් රථයක්. මෙහි ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලිත් නිරවුල්ව අප්ඩේට් පවතිනවා. මෙහි අපේක්ෂිත මිල වන්නේ ලක්ෂ 29 85ක්. ලක්ෂ 29 85ක් තමයි සම්පූර්ණ වටිනාකම. වාහනය පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෙම ලීසින් දාලා මිලදී ගන්න කැමති කෙනෙකුට ලක්ෂ 6ක් වැනි මුදලක් ඇති අයෙකුට ඉතා පහසුවෙන් මෙම කාර් රථය මිලදී ගන්න පුළුවන්. මෙම කාර් රථය තියෙන්නේ තලවතුගොඩ. තලවතුගොඩ තමයි මෙම කාර් රථය තියෙන්නේ. වැඩි විස්තර සඳහා හිමිකරුවට දුරකථන ඇමතුමක් ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය 072 81 92 819, 072 81 92 819.